හෙලෝ යාළුවනේ, මම තමා බ්ලැකී. මේක තමයි මගේ ෆස්ට් ව්ලොග් එක. හරිද, එහෙනම් අද මට කරන්න තියෙන්නේ මස් කට්ටක් කන එක. හරිද, එහෙනම් වීඩියෝ එකට යමුකෝ. අද මං දැක්කා කට්ටිය චිකන් උයලා තියෙනවා. එහෙනම් මට අනිවාර්යෙන් මස් කට්ටක් හම්බෙනවා. මං ඒක කොහොම හරි ගන්නවා. අනිවාර්යෙන් ගන්නවා තමයි, මට හම්බෙනවා කියලා මං දන්නවනේ. ඔන්න මං කිව්වත් වගේ මට මස් කට්ට හම්බුණා. එහෙනම් ඉතින් කනවා මම. ඒක මාර රහයි හැබැයි ඈ. හරිද? ගොඩක් රහයි. ඔයාලා හිතනවා ඇති ඇයි මං මේ වැල්ලේ දාගෙන කන්නේ කියලා. ඒක තමයි මගේ විදිය. මේකේ වැලි ගෑවෙන්නේ නෑ. මං ඒ වැලි ටික අයින් කරනවා පේනවනේ. හරිද? මේක මාර රහයි ඈ. මං මේ තව ටිකකින් කාලා ඉවර වෙනවනේ. එතකොට මම විස්තරي කියන්නම් මේක ගැන. හරිද? මේක මාර රහ මස් කට්ටක්. ඔන්න මං මස් කට්ට කාලා ඉවර වුණා. දැන් මං මේ අවුවේ ඉන්නේ. ඒක තමයි මං හැමදාම හවසට කරන්නේ. අවුව තපිනවා. හරිද? ගොඩක් කට්ටිය කියනවා මං මේ කළු වෙලා තියෙන්නේ අවුවේ ඉඳලම කියලා. ඉතින් මං කැමති අවුවේ ඉන්න. ඒක තමයි මගේ විදිහ. හරිද? එහෙනම් අපි මේ වීඩියෝ එක තව ටිකකින් ඉවර වෙනවා. එහෙනම් වෙන එකකින් හම්බෙමු. බයි.